අද වීඩියෝකින් කතා කරන්නේ ඔයාගේ ස්ලෝ වෙච්ච මොබයිල් එක එහෙම නැත්නම් ඔයාගේ ස්ටක් වෙන මොබයිල් එක. එහෙම නැත්නම් ඔයාගේ ඇප්ලිකේෂන් රන් කරන්න බැරි මොබයිල් එකක් හීට් වෙනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ මොබයිල් එක ගොඩක් වෙලාවට ඔයාගේ නෙට්වර්ක් එක රන් කරන්න බෑ. ඔයාගේ නෙට්වර්ක් එක ගොඩක් ස්ලෝ. මේ වගේ ගොඩක් තියෙන ප්‍රශ්න තියෙන අයට තමයි මම මේ වීඩියෝ කරන් ආවේ. ඉතින් එහෙනම් ඔයා වීඩියෝ එක යන්න කලින් subscribe කරලා අනිවාර්යෙන් bell අපි එන යමු වීඩියෝ එකට. අරතින් වගේ මොබයිල් එකකින් සාමාන්‍යයෙන් ගත දවසේ මම හොඳට පාවිච්චි කරන්නේ ඒ දවස්වල හොඳට පාවිච්චි කරලා ටිකක් කල් යද්දී වගේ මොබයිල් එක ස්ලෝ වෙන්න ගන්නවා. ඉතින් ඒකට හේතුවක් වෙන්නේ සමහරට ඔයා මේක ඩවුන්ලෝඩ් කරපුවා ඇප් සමහරට ඔයාගේ ෆෝන් එක ලස්සන කරගන්න කියලා ඔයා සමහරට ඇප් ලෝන්ච් එකක් දාලා ඉන්න පුළුවන්. ඉතින් මේ ඇප් ලෝන්ච් එක ඔයාගේ මොබයිල් එකේ ඔයාගේ මොබයිල් එකට එන ඇප් ලෝන්ච් එක තියෙද්දි ඔයා වෙන එකක් ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා තියෙනවා නම් සමහරට මේකත් හේතුවක් වෙන්න පුළුවන් ඔයාගේ මොබයිල් එක සාමාන්‍යයෙන් ස්ලෝ වෙන්න. ඉතින් ඔයා අනිවාර්යෙන් ඉන්ස්ටෝල් කරලා තියෙනවා. අනිවාර්යෙන් ඔයා ඒ ඇප් ලෝන්ච් එක අනිවාර්යෙන් අන්ඉන්ස්ටෝල් කරලා දාන්න. මොකද ඔයාගේ මොබයිල් එකට ඒක ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. සමහරට ඒක ගොඩක් RAM එක යූස් වෙනවා වෙන්න පුළුවන්. ඉතින් ඒකින්ද අනිවාර්යෙන් ඔයා ඒක අන්ඉන්ස්ටෝල් කරලා දාන්න ඕන. තව ඔයාගේ මොබයිල් එකට වෛරස් ගාඩ් එක ඉන්ස්ටෝල් කරලා තියෙනවා. ඔයා දන්නේ ඔයාගේ මොබයිල් එක වෛරස් වෛරස් ගාඩ් එකක්. ඉතින් ඇත්තටම ඔයාගේ මොබයිල් එකේ සෙටින්ස් වලට වෙනම වෛරස් ගාඩ් එකක් ඉතින් ඇච් වෙනවා. ඉතින් ඔයා හිතනවාදී ඔයා ඩවුන්ලෝඩ් කරන වෛරස් ගාඩ් එකේ ඉතින් කිසිම වැඩක් වෙන්නේ නැහැ. සමහරට ඒක තියෙන බුදු දේවල් ඉතින් මම දන්නේ නැහැ ඔයාලා ඒකෙන් කිසිම වැඩක් වෙනවා කියන්නේ. මොකද අනිවාර්යෙන් ඔයාගේ ඇන්ටි වෛරස් මේ වගේ වෛරස් ගාඩ් එකක් ඉන්ස්ටෝල් කරලා දෙන්න අනිවාර්යෙන් ඒක අන්ඉන්ස්ටෝල් කරන්න. මොකද ඒ වෛරස් ගාඩ් එක හින්දා සමහරට ඔයාගේ ෆෝන් එක සාමාන්‍යයෙන් තත්යකට ස්ලෝ වෙන්න ගන්නවා. මොකද සාමාන්‍යයෙන් පොඩි පාස්නේ සමහර ඇප්ස් වලට පාස් වෙනවා. ඉතින් ඒකින් අනිවාර්යෙන් ඔයා ඒක අනිවාර්යෙන් අන්ඉන්ස්ටෝල් කරන්න ඕනේ. අනිත් තව දෙයක් තුන සමහර ගොඩක් කටින් සෙටින්ස් වලට ගිහලා මම ගොඩක් YouTube වීඩියෝ වල තියෙන අර ඩිවෙලොප් ඔප්ෂන් එකට ගිහිල්ලා ඒකේ සාමාන්‍යයෙන් ඇනිමේෂන් සෙටින්ස් ඔයාලා ඒක සාමාන්‍යයෙන් වැඩි කරලා තියෙනවා අඩු කරලා තියෙනවා. ඉතින් මම හිතන්නේ ඔයාලා ඒක කරන්න එපා. මොකද ඔයාගේ මොබයිල් එකේ ඇනිමේෂන් වීඩියෝ එකේම එතනින් හදන්න එපා කියලා මම තමයි කියන්නේ. මොකද ඒකෙන් ඔයාගේ මොබයිල් එකේ ස්පීඩ් වෙන්නේ නැහැ. මොකද වෙන්නේ නැහැ. සමහරවිට ඔයාගේ ඒක ඔයාගේ මොබයිල් එකේ සොෆ්ට්වෙයාර් එක ඩැමේජ් වෙන්න ගොඩක් ලොකු සාධකයක් වෙනවා. මං හිතන්නේ ඔයා ඒක කරලා ඔයාගේ මොබයිල් එක ස්පීඩ් කරගන්න හදනවා නම් ඔයාගේ මොබයිල් එක ස්පීඩ් වෙන්නේ නැහැ ඒකෙන්. ඉතින් ගොඩක් කට්ටිය මේ වැඩේ කරනවා. ඉතින් ගොඩක් කට්ටිය YouTube එකේ ගොඩක් තියෙන්නේ ඒ සිස්ටම් එක ඉතින් ඔයාගේ මොබයිල් එක ස්පීඩ් කරනවා කියලා. මං හිතන්නේ ඉතින් ඔයාට ඒක හරියයි කියලා. මොකද ඒක කරලා කියලා මොබයිල් එක ස්පීඩ් වෙන්නේ නැහැ. ඒක කරාම මොබයිල් එක සාමාන්‍යයෙන් තියෙන විදිය තමයි තියෙන්නේ. සමහරට වෙන පොඩි බූස්ට් එකක් වගේ එනවා. ඒක හොඳ නෑ ඔයාගේ මොබයිල් එක. ඉතින් සමහරට ඔයා මේක ඩවුන්ලෝඩ් කරලා තියෙන ඇප් මොනවද වගේ ඇප් සාමාන්‍යයෙන් කරලා තියෙනවා. ලිමිටඩ් ඇප් ලිමිටඩ් වල ඔයාගේ සාමාන්‍ය මොබයිල් එකේ RAM එක සාමාන්‍යයෙන් RAM එක 2GB නම් ඔයා ඒකේ RAM එක 2GB වලට යන්න සාමාන්‍යයෙන් ඇප්ස් ඩවුන්ලෝඩ් කරලා දෙන්න සමහර ඔයාගේ ෆෝන් එක කියලා වෙන්න ගන්නවා. ඉතින් මේ තවත් එක දෙයක් වෙනවා මොබයිල් එකේ සොෆ්ට්වෙයාර් එක. ඉතින් සමහරට ඔයාගේ සොෆ්ට්වෙයාර් එක අප්ඩේට් කරලා නැත්නම් සමහරට ඒත් ඔයාගේ මොබයිල් එක ගොඩක් ස්ලෝ වෙන්න ගන්නවා. ඒක ලැග් වෙනවා. ඉතින් මේ ගොඩක් ප්‍රශ්න වෙනවා ඔයාගේ මොබයිල් එකේ හරියට මොබයිල් එකට ආපු සොෆ්ට්වෙයාර් එක ඔයා පුළුවන් ඔයාගේ සෙටින්ස් වලට ගිහිල්ලා ඒකේවා තියෙන සොෆ්ට්වෙයාර් එකේ සොෆ්ට්වෙයාර් වලට ගිහිල්ලා ඒක අප්ඩේට් එක චෙක් කරලා බලන්න. ඔයාට අප්ඩේට් ඇවිල්ලා තියෙනවද කියලා. සමහරට ඔයා ගොඩාක් පන්න ෆෝන් එක සමහරට ඔයාට අප්ඩේට් කරන්න දෙයක් නැහැ. මොකද එන්නේ නැහැ සාමාන්‍යයෙන් අලුත් මොබයිල් එකක් නම් සාමාන්‍යයෙන් අප්ඩේට් වෙනවා දිගට අනිවාර්යෙන් අප්ඩේට් එක කරලා නැත්නම් අනිවාර්යෙන් අප්ඩේට් එක ගන්න. නැත්නම් ඔයා Play Store එකේ වගේ apps ඉතින් apps ගොඩක් අප්ඩේට් කරන්න වෙනවා. ඉතින් සාමාන්‍ය Facebook ඔයා පාවිච්චි කරනවා WhatsApp Instagram වගේ apps අනිවාර්යෙන් අප්ඩේට් කරන්න. ඔයා ඒවා අප්ඩේට් කරලා අනිවාර්යෙන් ඔයා ඒවා අප්ඩේට් කරලා තියාගන්න. ඉතින් සාමාන්‍යයෙන් ඔයාගේ app limited සාමාන්‍යයෙන් මොබයිල් එක හරියට ගන්න apps පාවිච්චි කරන්න. ඉතින් ගොඩක් කට්ටිය කරනවා තමයි මොබයිල් එක බූස්ට් කරන්න සාමාන්‍යයෙන් බූස්ටර් app එකක් ඩවුන්ලෝඩ් කරනවා. ඉතින් මේ බූස්ටර් app එකෙන් ඔයා මොබයිල් එක ගොඩක් බූස්ට් වෙනවා. උදාහරණයක් බූස්ටර් app එකක් සාමාන්‍යයෙන් ගේම්ස් ප්ලේ කරනවා. සමහර වෙලාවට බූස්ටර් app එක දාලා ඔයාගේ ගේම් ප්ලේ කරත් ගොඩක් ගේම් ලැග් කරන app එක නැති වගේ ගේම් හොඳට ප්ලේ කරන්න පුළුවන්. ඉතින් මේ බූස්ටර් app එකෙන් කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඉතින් මම හිතන්නේ මේවා දාලා ඔයාගේ මොබයිල් එක ස්ලෝ වෙන එක නවත්තන්න පුළුවන් කියලා. ඉතින් ඒක කරන්න බෑ. සමහර වෙලාවට ෆෝන් එකේ සොෆ්ට්වෙයාර් එක අප්ඩේට් කරන්න නැත්නම් ඔයා සොෆ්ට්වෙයාර් එක සාමාන්‍යයෙන් ආය අලුතෙන් සොෆ්ට්වෙයාර් එක
ගහන්න පුළුවන් අර USB සාමාන්‍යයෙන් කම්පියුටර් එකේ තියෙන සාමාන්‍යයෙන් එහෙම software එක ගාලා mobile license අලුත් කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් කරලා තමයි mobile එක speed එක කරගන්න ඕනේ. සාමාන්‍යයෙන් ඔයාගේ mobile එක ඔයාගේ boost app ඒ වගේ දේවල් වලින් මම හිතන්නේ ඔයාගේ mobile එක speed up කරන්න පුළුවන් කියලා මම හිතන්නේ ඒ වගේ app වලින් සාමාන්‍යයෙන් speed down විතර වෙන්නේ speed up කරන සාමාන්‍යයෙන් කරන්න බැරි වැඩක්. ඉතින් සාමාන්‍යයෙන් 1GB 2GB users කට තමයි මේ වගේ ප්‍රශ්න ගොඩක් මෙන්නේ. මොකද සාමාන්‍යයෙන් ඒ RAM එකට දරා ගන්න බැරි විදිහට තමයි දැන් සාමාන්‍යයෙන් apps Google Play Store එකෙන් ඉන්නේ. ඉතින් ඒගොල්ලෝ අප්ඩේට් කරලා ගොඩක් විදිහට හිට වෙන්න බන්න ලැග් වෙනවා. ඉතින් ඒ වගේ කට්ටිය ඒකට ප්‍රශ්නයක් වෙනවා. මොකද තව ඉස්සරහට යන්න දැනට 1GB 2GB අයිට තියෙන ප්‍රශ්නේ ඊළඟට එනවා 3GB 4GB අයිට ප්‍රශ්නේ. මොකද දැන් සාමාන්‍යයෙන් මොබයිල් හැම කෙනෙක්ම පාවිච්චි කරන එයාගේ 3GB තියෙනවා RAM එක. ඉතින් 4GB වගේ තියෙනවා. ඉස්සරහට යන්න නිසා සාමාන්‍යයෙන් 8GB 6GB සාමාන්‍යයෙන් එයාගේ RAM එකට යන්න සාමාන්‍යයෙන් ඒකට ගොඩක්ම apps මේ development සාමාන්‍යයෙන් 6GB එකට සාමාන්‍යයෙන් 8GB ඒ වගේ ටාගට් කරගෙන ඒක තමයි 4GB පාවිච්චි කරන අයට ගොඩක් ප්‍රශ්නයක් වෙනවා. මොකද ඒගොල්ලන්ට අර apps install කරන සාමාන්‍යයෙන් mobile එකට lag වෙනවා. මේ වගේ මේක තමයි ලොකුම ප්‍රශ්නේ. ඉතින් ඇත්තටම ඉතින් සාමාන්‍යයෙන් හරියන්නේ මාත් කරලා බැලුවා. ඇත්තටම හරියනවා කියලා. ඉතින් ඇත්තටම mobile එක ගොඩක් ස්පීඩ් කරගන්න බෑ. ඇත්තටම සාමාන්‍යයෙන් කිසිම සාමාන්‍යයෙන් 20ක්වත් එක හරියන්නේ නැහැ. මොකද මේ මම කරලා බලලා මේ හැම එකක්ම mobile එකේ ස්පීඩ් එක සාමාන්‍යයෙන් තියෙන level එකට ගන්න බෑ. ඉතින් අපි ඉස්සෙල්ලාම ගත්ත mobile එකේ තියෙන level එකට ඉතින් ඒ කිසිම දෙයකින් app boost කරලා ඉතින් ඔය settings හදලා ඉතින් ඒ කිසිම දෙයකින් ඒ app තිබ්බ විදිහට ගන්න බෑ. ඉතින් guys ඉතින් මේක තමයි මම කියන්නේ. ඉතින් guys ඉතින් subscribe කරලා තියාගන්න අනිවාර්යෙන් bell icon එක click කරලා තියාගන්න. අපි ඊළඟ වීඩියෝ එකක් හම්බ තවත් මේ වගේ වටිනා වීඩියෝ බලන්න ඕන නම් අනිවාර්යෙන්ම subscribe කරලා තියාගන්න.